මේ ලෝකේ ආතල් ගොඩක් තියෙනවා. ඒ එක එක ඒවා ඒ ඒ අදියරවලදී භුක්ති විඳින්නේ නැත්තම් මං කියන්නේ අපරාධේ. දැන් මේ ඕගොල්ලෝ ඉන්න වයස ටීනේජර්ස්ලා කියලා කියන්නේ. එහෙම එක්කනේ දැන් නම් උඹලා ඒක ඉවර වෙන්නත් කිට්ටුයි. මේ ඔය 16න් 17න් පටන් ගන්න එක. ඒ කාලේ මොකද්ද කියන්නකෝ ළමයින්ගේ තියෙන මෙන්ටැලිටි එක. ඒ කාලේ උන්ගේ වැඩේ තමයි කිසිම අදාළතාවයක් නැති ප්‍රශ්න ටිකක් උම්ම හදා ගන්නවා. හරිද? ඒවා විවිධ දේවල්. ඒ කියන්නේ එක්කෝ කැපී පෙනීමේ ආසාවට එහෙම නැත්නම් අනිත් එවුන් කරන හින්දා. හරිද? එහෙම නැත්නම් අනිත් එවුන්ට වඩා තමන් ඉදිරියෙන් ඉන්නේ වගේ එකක් පෙන්වන්න. හරි මොනවා හරි හේතු නිසා උඹලා විසින්ම යම් යම් දේවල් ටිකක් මං මෙහෙම කරනවා මං මෙහෙම කරනවා වගේ බොරු ටාගට් ටිකක් හදාගෙන උඹලාම ප්‍රශ්න ටිකක් මවාගෙන උඹලම ඒවට උත්තර හොයනවා. අත පහකට වැඩක් නෑ. හරි. ඔය කිසිම දෙයක් අදාළ වෙන්නෙම නෑ. ඒ වුණාට මේ වෙලාවේ තියෙන මොකක් හරි මෙහෙමමයි මේක නැතුව මට බෑ වගේ ඒවා හදාගෙන ඒකෙම ඉන්නවා. එකෙන් එක්කෝ අඬනවා, එක්කෝ ඒකේ මොකක් හරි ජයග්‍රහණයක් කියලා එකක් හදාගත්තම සතුටු වෙනවා. මේ අපිම හදාගත්ත රෝල් එක කැරකෙනවා.